සුබ දවසක් සියලු දෙනාට ඔන්ලයින් ඇකඩමි නිත් චරිත යුටියුබ් channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලන්ට ඔන්ලයින් ට්‍රේඩින් සම්බන්ධයෙන් වීඩියෝ එකක් තමයි අරන් එන්නේ. අද මම ඔයාලන්ට කියලා දෙන්න යන්නේ නිව්ස් ට්‍රේඩින් එකක් ගැන. මේක සාමාන්‍යයෙන් කියන්නේ NFP ට්‍රේඩින් නිව්ස් ට්‍රේඩින් එකක් NFP. NFP කියන්නේ non farm payroll කියන එක. මම ඒ ඔක්කොම ඔයාලන්ට ඉස්සරහට කියලා දෙන්නම්. එතකොට මේකෙදි මම මේ නිව්ස් ට්‍රේඩින් එකකදී කොහොමද ටෙක්නිකල් ට්‍රේඩ් කෙනෙක් ට්‍රේඩ් කරන්නේ කොහොමද සහ ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් කෙනෙක් නැත්නම් ෆන්ඩමෙන්ටල් කොහොමද අපි නිව්ස් එක ට්‍රේඩ් කරන්නේ කියන එක මම කියලා දෙනවා. ඒකින්ද මේකේ වැදගත් පාඩම. ඒකින්ද මේ වීඩියෝ එක මුලින්ද ලඟ වෙනකම් බලන්න. මොකද මේකෙදි ඔයගොල්ලන්ට ෆන්ඩමෙන්ටල් ට්‍රේඩ් ෆන්ඩමෙන්ටල් ඇනලයිස් එකේ පොඩි පාට් එකක් මම කියලා දෙනවා. ඒත් එක්කම ටෙක්නිකල් ඇනලයිස් වලත් කොහොමද මේ නිව්ස් නිව්ස් ට්‍රේඩින් කොහොමද කරන්න කියන එක නැත්නම් විශේෂයෙන් මේ NFP ට්‍රේඩින් කොහොමද කරන්නේ කියන එක මම කියලා දෙනවා. ඒකින්ද වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. එන්න ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් නිව් චාට් වලට. එන්න ට්‍රේඩින් නිව් චාට් වලට. එතකොට මම කලින් කිව්වා වගේ අපි NFP නැත්නම් non farm payroll කියන නිව්ස් එක තමයි ට්‍රේඩ් කරන්නේ කොහොමද කියන එක තමයි මම අද කියලා දෙන්නේ. එතකොට NFP NFP නැත්නම් non farm payroll කියන එක හැම මාසෙම පළවෙනි සිකුරාදා ලංකා වේලා වෙන හවස 6 වෙද්දි රිලීස් වෙනවා. මේ රිලීස් වෙනවත් එක්ක මාකට් එක ගොඩක් වොලටයිල් වෙනවා. වොලටයිල් වෙනවා කියන්නේ මේ නිව්ස් එකේ ඉම්පැක්ට් එක අනුව මාකට් එක එක්කෝ අප් එකකට නැත්නම් ඩවුන් එකකට වොලටයිල් වෙනවා ලොකු පිප් ගන්නකින්. ඉතින් මේ මෙන්න මේ NFP report එක රිලීස් වෙනකන් හුඟක් ට්‍රේඩර්ස්ලා බලන් ඉන්නවා. මේ ට්‍රේඩර්ස්ලා ගැන පිටරට නම් සාමාන්‍ය ට්‍රේඩර්ස්ලා 50ක් 100ක් එකතු වෙලා එක තැනකට එකතු වෙලා හොටල් එකකට හරි මොකට හරි ලොකු ප්‍රොජෙක්ටර් දාලා ලොකු ස්ක්‍රීන් දාලා මේගොල්ලෝ මේ NFP report එක සිකුරාදා රිලිස් පළවෙනි මාසයෙන් පළවෙනි සිකුරාදා රිලිස් වෙනකොට මේගොල්ලෝ මේ විදිහට ට්‍රේඩ් කරනවා. ලංකාවෙත් මං හිතන්නේ එහෙම තියෙනවා. මම හරියටම දන්නේ නැහැ ලංකාවේ කරනවද කියන කියලා. මං හිතන්නේ මට හිතන්නේ මම ලංකාවෙත් එහෙම කීප තැනක් තියෙනවා ට්‍රේඩර්ස්ලා එකතු වෙලා මෙහෙම ලොකුවට NFP report එක අල්ලලා ට්‍රේඩ් කරන එක. ඉතින් මේ හුඟදෙනෙක් ට්‍රේඩර්ස්ලා බලන් ඉන්න මේ experience ට්‍රේඩර්ස්ලා හුඟදෙනෙක් අත්දැකීම් තියෙන ට්‍රේඩර්ස්ලා මේ NFP report එක රිලීස් වෙනකන් ඒ රිලීස් වෙන දවසේ සාමාන්‍යයෙන් හුඟදෙනෙක් සාමාන්‍යයෙන් විශාල පිප් ගාණක් අල්ලලා ලොකු ගාණක් හොයා ගන්නවා මේ NFP report එකෙන්. ඉතින් සාමාන්‍යයෙන් මේ NFP report සාමාන්‍යයෙන් මේ ට්‍රේඩ් නිව්ස් ට්‍රේඩ් කරන එක සාමාන්‍යයෙන් මම මුලින්ම Forex පටන් ගන්න කෙනෙක්ට රෙකමන්ඩ් කරන්නේ මේක අත්දැකීමත් එක්ක කරන්න ඕනේ. මොකද මෙතන මාකට් එක ලොකුවට වොලටයිල් වෙනවා මේ නිව්ස් එකත් එක්ක. මේ වොලටයිල් වෙනකත් එක්ක සාමාන්‍යයෙන් එක්ස්පීරියන්ස් අඩු කෙනෙක්ට මෙතන පොඩි ඩිස්ක් එකක් තියෙනවා ට්‍රේඩ් ඩෙල්ට එන්ටර් වෙන එක. මොකද ලොකු ප්‍රමාණයකින් පිප් ගන්නකින් මාකට් එක වොලටයිල් වෙන ඉඳ account එකේ ගුඩ ගාණක් වැරදි වෙද්දී ඔයගොල්ලෝ ඇනලයිස් කරලා ට්‍රේඩ් එක දැම්මොත් ලොකු ගාණක් ඔයගොල්ලන්ට ලොස් වෙන්න chance එක තියෙනවා. ඒකින්ද මේවා ඔයගොල්ලන්ට demo account එකේ හරි practice කරලා කියන්නේ හැම මාසෙම සිකුරාදාට ඔයගොල්ලන්ට මේවා demo account එකේ practice කරලා experience එකත් එක්ක මේවා ඔයගොල්ලන්ට practice කරන්න පුළුවන්. හරි අපි යමු. ඔයගොල්ලෝ බැලුවොත් පෙනේ මේ ඇවිල්ලා සැප්තැම්බර් 3 මං කිව්වා එම පළවෙනි සිකුරාදා හවස 6ට රිලීස් වෙන්නේ. ඒ කියන්නේ මුලින්ම report එකක් සාමාන්‍යයෙන් බදාදා බ්‍රහස්පතින්දා වෙනකොට රිලීස් වෙනවා. ඒකේ නම තමයි ADP employment change කියලා report එකක්. මේ report එකත් එක්ක තමයි මේ NFP report එක ඊළඟට එතකොට සිකුරාදා වෙනකොට තමයි මේ NFP report එක රිලීස් වෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මෙතන බැලුවොත් පෙනේ මේ ටිකේ ඇත්තටම මේ තියෙන කැන්ස්ටික් එක බැලුවම මෙතන ලොකු කැන්ස්ටික් ප්‍රමාණ මේ බලන්න ලොකු කැන්ස්ටික් හැදිලා තියෙනවා මේ report එකේ NFP report එකේ impact එක. හරි බලන්න කොච්චර මේ report එකේ impact එකක් වෙනවද කියන එක ලොකු කැන්ස්ටික්.
හැදිලා තියෙනවා මේ එකෙන්ම පේනවා මේ report එකේ impact එක කොච්චරක්ද කියන එක. ඉතින් හුඟක් technical traders ලා මේ news event එක NFP එක අල්ලලා trade කරන strategies කීපයක් තියෙනවා. මම මේකෙන් ඔයගොල්ලන්ට කීපයක් කියලා දෙන්නම්. පළවෙනි එක ඊට කලින් අපි තව උදාහරණයක් බලමු. මේ ඇවිල්ලා සැප්තැම්බර් මාසේ අන්තිමට රිලීස් වෙච්ච එක සැප්තැම්බර් 3. අපි බලමු ඊළඟ සැප්තැම්බර් ඊළඟට බලමු අගෝස්තු වල NFP report එකින්ද කොහොමද මාකට් එක හැසිරලා තියෙන්නේ කියලා. එතකොට පළවෙනි සිකුරාදා දෙන 6 වෙනිදා මෙතෙන් 6 කියලාම වෙලාව දාලා තියෙනවා. go to ගාම මේ තියෙන NFP මේ කැන්ස්ටික් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. හරියටම 6 වෙනිදා 8 වෙද්දි බණ්ඩ කැන්ස්ටික් එක ඉම්පැක්ට් එක 90 මාකට් එක යන පැත්ත ඩිසයිඩ් වෙනවා. ඉම්පැක්ට් එක 90. ඒ කියන්නේ report එකේ ඉම්පැක්ට් එක 90 තමයි මාකට් එකේ යන පැත්ත තීරණය වෙන්නේ. NFP report එකේ සාමාන්‍යයෙන් මම එකක් කෙටින් කියන්න. සාමාන්‍යයෙන් මේ unemployment සමාන මේ ADP employment change report එක positive වුණා හුඟක් වෙලාවට. ඒ කියන්නේ blast වෙනද release වෙන බදාදා blast වෙනද release වෙන ADP employment change report එක positive වුණා. මේ NFP report එකත් හුඟක් වෙලාවට positive. ADP employment change report එක හුඟක් වෙලාවට negative වුණා. ඊපස්සේ ඉක්කුරාද release වෙන මේ NFP report එකත් හුඟක් වෙලාවට negative. එතකොට සාමාන්‍යයෙන් මේ NFP report එක positive වුණා. ඒක market එක ඩොලර් එද මේ NFP non-farm payroll report එක කියන්නේ ඇමරිකාවේ රිලීස් වෙන report එකක්, indicator එක, මේ index එක. index එක කියන්නේ figure එකක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ economic ගැන ඒගොල්ලෝ ද නිකුත් කරන figure එකක්. ඉතින් එතකොට මේක බල්ල තමයි එතකොට අපි ට්‍රේඩ් කරන ඔක්කොම US ඩොලර්ස් එක්කනේ. නැ යුරෝ USD, GBP USD, AUD USD. එතකොට USD බේස්ක USD අපි මේ කරන පෙයාස් වල කරන්සි පෙයාස් වල USD පෙයාස් එක්ක තමයි අපි ගනුදෙනු කරන්නේ. එතකොට මේ ඇමරිකාවේ රිලීස් වෙන මේ නිව්ස් ඉවෙන්ට් වල බලපෑම ඒගොල්ලන්ගේ USD කරන්සි එකට එනවා. ඒ කරන්සි ඒ බලපෑම හින්දා අපි ට්‍රේඩ් කරන US ඩොලර් එක්කත් හින්දා එතකොට අපි ඒ බලපෑම මේ US මේ කරන්සි පියාස් වලටත් එනවා. එතකොට මේ NFP හුඟක් වෙලාවට පොසිටිව් නම් තව බලන්න ඕන කාරණා තියෙන මම ඉස්සරට කියද දැන් ෆන්ඩමෙන්ටල් පැත්තට එනකොට මම කියන්න. NFP මේකේ බේසික් එක තමයි මම කිව්වා දැන් employment change එක පොසිටිව් නම් NFP report එක පොසිටිව් හුඟක් වෙලාවට. employment change report එක negative නම් NFP report එකත් නෙගටිව් හුඟක් කියලාවට. එතකොට NFP report එක positive නම් market එක up එකට යනවා. ඒකට NFP report එක positive කියන එකේ තේරුම තමයි non farm payroll කියන්නේ කොච්චරක් අලුතෙන් කියන්නේ ඇමරිකාවේ economy එකේ කොච්චරක් අලුතෙන් job ඇති වෙලා තියෙනවද කියන එක තමයි පෙන්වන්නේ non farm payroll එකෙන්. non farm payroll එක positive. ඒ කියන්නේ කලින් එකත් එක්ක forecast එකත් එක්ක අපි සසඳද්දී يعني ફોકસ කරන ප්‍රමාණයක් තියෙනවනේ ඕනම දැන් මහා බැංකුවේ ලංකා මහා බැංකුවේ ගත්තමත් මේ අවුරුද්දේ මෙන්න මේ ක්වාටර් එක වෙනකොට මෙච්චරක් අපි ආර්ථික වර්ධනයක් තියෙනවා කියලා අපි ફોકાસ્ટ එකක් කරනවානේ. ඉතින් ඒ වගේ තමයි මේකත් ફોકાસ્ટ එකක් කරනවා ෆෙඩ් එක විසින්, කියන්නේ ફેඩරල් රිසර්ව් එක විසින්. එතකොට මේගොල්ලන්ගේ ફોકાસ્ટ එක අනුව කොච්චරක් මේක පොසිටිව්ද නෙගටිව්ද යන කියන එක තමයි තීරණය කරන්නේ. ඉතින් එතකොට මේගොල්ලන් ફોકસ කරලා තියෙන ප්‍රමාණයට වඩා වැඩියෙන් ජොබ් ඇවිල්ලා තිනවනවා නම්, ඒ කියන්නේ නන් ෆාම් පේරෝල් එක පොසිටිව් නම් එතකොට ඒක කරන්සි එකට හොඳයි. කියන්නේ ආර්ථිකය හොඳයි කියන එකනේ වැඩිපුර ජොබ් ඇති වෙලා තිනවා කියන්නේ. ආර්ථිකයේ වැඩිපුර අවස්ථා ජොබ් අවස්ථා ඇති වෙලා තිනවා කියන්නේ ඒක ආර්ථිකයට හොඳයි. ආර්ථිකයට හොඳයි කියන්නේ කරන්සි එකට හොඳයි. එතකොට කරන්සි එකට හොඳයි කියන්නේ කරන්සි එකට තියෙන බලපෑම මේ ඉල්ලුම වැඩි වෙනවා. ඉල්ලුම වැඩි වෙනකොට තමයි මේක කරන්සි එකට තියෙන ඉල්ලුම වැඩි වෙනකොට තමයි මාකට් එක උඩට යන්නේ. අප් එකට යන්නේ. ඉතින් කරන්සි එකට ඩිමාන්ඩ් එක අඩු වෙනවා කියන්නේ. කියන්නේ ඩිමාන්ඩ් එක අඩු වෙනවා කියන්නේ මාකට් එක මේ කරන්සි එක ඩවුන් වෙනවා. හරි. ඩවුන් වෙන ඒක එතකොට ඒක වෙන්නේ NFP report එක නෙගටිව් කියලා හිතා. එතකොට ඒ කියන්නේ NFP report එක නෙගටිව් කියන්නේ අලුතෙන් කලින් ફોકાસ කරපු ප්‍රමාණයට වඩා මෙච්චරක් ඇති වෙයි කියන ફોકાસ્ટ එක දැන් හැමෝම හිතන්නේ මෙච්චරක් විගම් 500ක් කේ කියන 50000 job 50000ක් ඇති වෙයි කියලා හිතාගෙන හිටියා කියන ફોકાસ્ટ එක. ඉතින් ඔක්කොමලා හිතන්නේ නා ඇමරිකාවේ හොඳයි ආර්ථිකය වෙන 50000ක් job ඇති වෙනවා. ආර්ථිකයෙන් දෙන්න ශක්තිමත් වෙනවා කියලා හිතාගෙන ඉන්නකොට එක පාටිට වඩා අඩු වගයක් එනවා. ඇත්ත ඇක්චුවල් report එක.
හරි එතකොට අඩුව ගයක් එනකොට කුමලා කුමලා එතකොට ඒකට රියැක්ට් කරනවානේ ඒ හිතාන හිටියේ එක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන ඊටට අඩු ප්‍රමාණයක් එතකොට කරන්සි එකට තියෙන ඉල්ලුම ඩිමාන්ඩ් එක අඩු වෙනවා එතකොට විශාල ප්‍රමාණයෙන් මාකට් එක ඩවුන් වෙනවා ඉතින් ඒකයි මේ NFP report එකේ පොසිටිව් සහ නෙගටිව් පැත්තට අනුව මාකට් එක ඉහළ පහළ යනවා තව බලපෑම් ඒවා තියෙනවා මම ඒවා ෆන්ඩමෙන්ටල් කතා කරා දැන් ඉස්සරහට කතා කරනවා පොඩ්ඩක් පොඩි කොටසක් ෆන්ඩමෙන්ටල් පැත්ත එතකොට මම කතා කරන්නම් හරි එතකොට NFP report එක කියන්නේ කොච්චරක් අල්තෙක් ඇමරිකාව ආර්ථිකය තුල කොච්චරක් අල්තෙන් ජොබ් ඇති වෙලාද තියෙනවා කියන තමයි NFP report එක කියන්නේ හරි දැන් මෙතෙන්දී NFP report එක දැන් මෙතන පේනවා ඔයගලන්ට අගෝස්තු පළවෙනි සිකුරාදා වෙන්නේ 6 වෙනිදා අගෝස්තු 6 6 වෙනිදි රිලීස් වෙලා තියෙනවා මාකට් එක ඩවුන් වෙලා තියෙනවා හරි මෙතන තව කාරණාවක් තියෙනවා මම ඒක දැන් ඉස්සරහට කියන්නම් මේ කතා කරන්න අපි US ඩොලර් එක ගැන හරිද අපි මේ දාගෙන ඉන්න chart එක මොකද්ද මේ හුඟ දෙනෙක් කරන වැරද්ද Euro USD chart එක හරි අපි හුඟ දෙනෙක් කරන වැරද්දක් තමයි NFP report එක positive නම් හරි currency එක up එකට යයි ඇත්තට එහෙම වෙන්නේ දැන් theoretical එහෙමනේ කියන්නේ NFP එක positive නම් ආර්ථිකයට හොඳයි ඒ කියන්නේ අලුතෙන් job ඇති වෙලා තියෙනවා ඒ කියන්නේ market එක up එකට යනවා එහෙම හිතලා NFP report එක මේ release වෙනකොට හුඟ දෙනෙක් කරන්නේ market එක up එකටයි කියලා දානවා. එනකොට ඕගොල්ලෝ මෙතන මේ මේ හුඟ දෙනෙක් කරන වැරද්ද මේක අලුතෙන් trade කරන අය කරන වැරද්ද පැටලෙනවා මේකත්. එනකොට ඕගොල්ලන්ට පේනවා මෙතන අපි trade කරන්නේ Euro USD. හරි? එතකොට මෙතන ඕගොල්ලෝ තේරුම් ගන්න ඕන තමයි strong වෙන්නේ. කියන්නේ හොඳ USD ડોලර් එක. හරි? ඒක Euro නෙවෙයි. හරි? එතකොට මෙතෙන්දී මේක පොසිටිව් වුණා කියලා මෙතනින් අප් එකට ට්‍රේඩ් දාලා හරියන්නේ නැහැ මොකද USD අපි බලන්නේ Euro USD. දැන් Euro මම ඔයගලන්ට කන්න දෙලා කියලා තියෙනවා මේ pair එකක එක currency එකක් strong වෙනකොට අනිත් currency එක weak වෙනවා. හරි? එතකොට USD strong වෙනවා කියන්නේ මෙතනින් market එක දැන් මෙතනින් ඔයගොල්ලෝ buy කරලා දැම්මොත් වැඩදී. ඒ කියන්නේ Euro weak වෙනවා. Weak වෙනවා කියන්නේ Euro එක පහළට යනවා. දැන් මෙතන වෙලා තින්නේ ඒක. දැන් කලින් උදාහරණෙත් අපි ගත්තොත් සැප්තැම්බර් මාසේ අවුට් වෙච්ච එකෙත් සැප්තැම්බර් මාසේ අවුට් වෙච්ච එකෙත් ඔයගලන්ට පේනවා ඇති මෙතන යුරෝ එක ඇත්තට මෙතන අප් වෙලා තින්නේ USD එක නෙවෙයි USD එක ඩවුන් වෙලා තිනු. ඒ කියන්නේ NFP report එක ගොඩක් වෙලාවට මෙතන මයිනස් ඇති. අපි බලමු ඉස්සරහට. NFP report එක මයිනස් ඇති. හරි? පොසිටිව් නෙවෙයි නෙගටිව්. හරි? එතකොට ඒ ඩොලර් එක මොකද වෙලා තියෙන්නේ? ඩොලර් එක වීක් වෙලා. ඩොලර් එක වීක් වෙනවා කියන්නේ යුරෝ එක ස්ට්‍රොง වෙනවා. මෙතන යුරෝ එක ස්ට්‍රොง වෙනවා. හරි? එතකොට ස්ට්‍රොง වෙනවා කියන්නේ ඒ හින්දා තමයි උඩට ගිහිලා තියෙන්නේ. හරි? ඒකින්ද මේක පටලවා ගන්න එපා ඔයගොල්ලෝ. මේක ඔයගොල්ලෝ ඩොලර් ඉන්ඩෙක්ස් එකට ගියාම මේකේ වෙනස පේනේ. දැන් ඩොලර් ඉන්ඩෙක්ස් එක ගත්තොත් ඔයගොල්ලෝ අපි බලමු සැප්තැම්බර් 12 කොහොමද ඩොලර් ඉන්ඩෙක්ස් එකේ වෙලා තින්නේ කියලා. සැප්තැම්බර් 3 අපි බලමු සැප්තැම්බර් සැප්තැම්බර් 3 පේනවද සැප්තැම්බර් 3 NFP එක මං හිතන්නේ නෙගටිව් අපි බලමු මේක ඉස්සරහට බලන්න යුරෝ එක ඩවුන් මේ ඩොලර් එක මේ ඩොලර් ඉන්ඩෙක්ස් එක DXY කියන්නේ DXY සෑහෙන ඩවුන් එකක් තියෙන ලොකු කැන්ස්ටික් එක ඩවුන් කැන්ස්ටික් එක පේනවා හරි යුරෝ USD ගියාම සැප්තැම්බර් 12 කියන්නේ අප් වෙ අපේ නේ මොකද යුරෝ එක අප් වෙලා තිනවා ඩොලර් එක ඩවුන් වෙන හින්දා මම හිතනවා ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති කියලා මේ මම කලිනුත් කියලා දීලා තියෙනවා කරන්සි පෙයක්ක් ගත්තම එක මේ කරන්සි පෙය දෙකෙන් එකක් ස්ට්‍රොง වෙනවා නම් අනිත් එක හුඟක් යාට වීක් වෙනවා අනිත් එක මුල් එක ස්ට්‍රොง වෙනා නම් අනිත් එක වීක් වෙනවා ඉතින් අර ප්‍රතිවිරුද්ධ විදිහට තමයි ගමන් කරන්න කිලිපුවා ඒක දැන් මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා ඉතින් බලමු මේක ටෙක්නිකල් ඇනලයිස් කරන කට්ටිය කොහොමද මේක ඇත්තටම ඇනලයිස් කරන්න කියලා මේ සැප්තැම්බර් 3 වෙන NFP report එකේ ඊට කලින් මට ඔයගලන්ට කියන්න දෙයක් තියෙනවා.
technical analyze කරන විදිහ බලන්න කලින් තව පොඩි දෙයක් මම කියලා දෙන්න. දැන් ඔයගොල්ලෝ හිතයි මේ news event එක මෙතනින් යන වෙලාවේ අපි trade එකක් දැම්ම නම් හරි සෑහෙන profit එකක් ගන්න තිබ්බනේ කියලා. ඒකට එහෙම නොදාන හේතු කීපයක් තියෙනවා. මම පළවෙනි හේතුවක් තමයි ඔයගොල්ලෝ spread එකට අහු වෙන්න පුළුවන්. හරි? Spread එකට අහු වෙන්න පුළුවන්. Spread එක ඔයගොල්ලෝ spread එක කියන එක සමහර දන්න අයත් ඇති නැති අයත් ඇති. Spread එක ගැන මම වෙනම ගැඹුරින් කතා කරන වීඩියෝ කොහොමද spread එකෙන් අපි අවම කරගෙන කොහොමද අපි trade දාන්න කියන එක ගැන මම ඉස්සරහට කියලා දෙන්න. මෙතෙන්දී මම පොඩ්ඩක් spread එක කියන්නේ මොකද්ද කියලා දෙන්න. Spread එක කියන්නේ දැන් ඔයගොල්ලෝ broker කෙනෙක් කරහනේ forex වල ඔයගොල්ලෝ trade දානවා හරි binary දානවා ඔයගොල්ලෝ broker කෙනෙක් කරා තමයි trade වලට enter වෙන්නේ. එතකොට ට්‍රේඩ් එකක් දානකොට මේ ට්‍රේඩර් අපිට බ්‍රෝකර් අපිට සපයන සේව හරහා සපයන සේව වෙනවා. ඒගොල්ලන්ටත් මොකක් හරි ප්‍රතිලාභයක් තියෙන, ප්‍රොෆිට් එකක් තියෙන. එතකොට මේ ස්ප්‍රෙඩ් එක කියන්නේ මෙන්න මේ බ්‍රෝකර්ස්ලාගේ ප්‍රොෆිට් එක. මෙතෙන්දි වෙන්නේ මේ හුඟක් මේ නිව්ස් ඉවෙන්ට් යන වෙලාවට, නිව්ස් එකක් යන වෙලාවට සහ මාකට් එක හයිලි වොලටයිල් වෙලාවට. කියන්නේ අපි හුඟක් ඒකයි හයිලි වොලටයිල් කරන්සි පෙයස් වල ට්‍රේඩ් කරන්නේ නැත්තේ එක හේතුවක් තමයි මේ ස්ප්‍රෙඩ් එක වැඩි. ගොල ස්ප්‍රෙඩ් එකට අහු වෙනවා. ඒකට හේතුව තමයි මුලින්ම ස්ප්‍රෙඩ් එක කියන්නේ මොකද්ද කියලා දෙන්න. ස්ප්‍රෙඩ් එක කියන්නේ මෙන්න මේ ඔයගොල්ලෝ හිතන්න මෙන්න මේ ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන්ගේ අවශ්‍ය මාකට් අවශ්‍ය ඇනලයිස් ටික කරලා මෙන්න මෙතෙන්දි buy එකකට enter වෙනවා. හරි? ඔයගොල්ලෝ හිතන්න දැන් මෙතෙන්දි ඔයගොල්ලෝ buy එක ඔන්න buy trade එකක් දාන ඔයගොල්ලන්ගේ broker හරහා. ඔන්නර ඇත්තටම ඔයගොල්ලන්ගේ buy එක මෙතෙන්දි නෙමෙයි activate වෙන්නේ. ඔයගොල්ලන්ගේ buy එක වැටෙන්නේ කොහොමද? buy එක වැටෙන්නේ ඇත්තටම ඔයගොල්ලන්ට ඒ වෙලාවේ පවතින volatile එක සහ spread එක අනුව මෙන්න මේ ගානද කියලා හිතන්න. හරි. එතකොට ඇත්තටම මෙතෙන්දි ඔයගොල්ලෝ analyze කරන්න මෙතෙන්දි buy එකට enter වෙන්න. ඒ වුණාට ඔයගොල්ලන්ගේ buy එක ඇත්තටම වැටෙන්නේ fill වෙන්නේ මෙන්න මෙතෙන්දි. හරි මෙන්න මේ පොඩි ગેප් එකකට මෙන්න මේ ગેප් එකකට තමයි කියන්නේ අපි ස්ප්‍රෙඩ් එක කියලා. මේක තමයි බ්‍රෝකර්ගේ ප්‍රොෆිට් එක. හරි. එතකොට ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයා ඇනලයිස් කරන ඔයගොල්ලෝ මෙතන අපිගේ ස්පොට් මේ ස්ටොප් ලොස් ස්ටොප් ලොස් එකකුත් දැම්මා කියලා. එතකොට ස්ටොප් ලොස් එකත් ඔයා දාපු තැනට වඩා ඒ අදාළ ස්ප්‍රෙඩ් එකට ගානට උඩට එනවා. දැන් මෙතනින් ඔයගොල්ලෝ හිතමු අපි හිතමු මෙතනින් ඔයා ස්ටොප් ලොස් එක දැම්මා කියලා. මෙන්න මේ මේකට. එතකොට ඒ අදාළ ඒ වෙලාවෙ තිබ්බ ස්ප්‍රෙඩ් එක අනුව ස්ටොප් ලොස් එකත් උඩට එනවා. එතකොට මෙන්න මේ හරි. එතකොට ඔයා දානකොට buy එක active වෙන්න මෙන්න මෙතන. ඒ active වෙලා එතකොට stop loss එකත් උඩට එනවා spread එකේ ගාන. මෙන්න මේ ගාන. එතකොට මේ spread එක තමයි broker's profit එක. ඉතින් මේ volatile වෙලා මේ spread ගැන මම ඉස්සරහට කියලා දෙනවා. ගැඹුරින් ඒකින් මම ඇත්තට කතා කරන්නේ. මේ volatile වෙලාට වෙන්නේ දැන් ඔයගොල්ලෝ මේක analyze කරලා මේ හරියින් trade එකට enter වුණොත් අපිට මේ highly spread එක වැඩි හින්දා සමහරට ඔයගොල්ලන් buy trade එක වැටෙන්න පුළුවන් මෙන්න මෙතෙන්දි. buy trade එක මෙතෙන්දි වැටෙනොත් වැඩක් නැහැ. ඔයගොල්ලෝ හිතන් ඉන්නවා මෙතනින් වැටෙනා කියලා. හරි. මෙතනින් වැටෙනා බලන්න මාකට් එක ඇත්තටම උඩට ගිහිල්ලා නැහැ නේ. එතකොට මාකට් එක පහළට අවිල්ලා තියෙනවානේ. එතකොට ඔයගොල්ලෝ loss වෙනවා. ඒකින්ද මේ highly volatile වෙලාවට සහ මේ වගේ වෙලාවට නැත්තම් highly volatile currency වල spread එක වැඩි. ඒකින්ද spread එක ගැන අනිවාර්යයෙන් ඔයගොල්ලෝ trade දානවා. spread එක ගැන අවධානයෙන් ඉන්න ඕනේ. සාමාන්‍ය යුරෝ USD වල volatile සාමාන්‍යයෙන් වල spread එක අඩුයි යුරෝ USD වගේ ගත්තම එක එක බ්‍රෝකර්ගෙන් බ්‍රෝකර්ටත් spread එක වෙනස් වෙන වෙලාවල් තියෙනවා සමහර බ්‍රෝකර්ස්ලා spread free කියලා තියෙනවා නේද ඇත්තනම spread එකද වෙන්නේ කොල කමිෂන් නේ අපි trade වලට කමිෂන් එකක් add වෙනවා වගේ IC market වගේ spread free system එකක් තිය ඒගොල්ලන්ගේ අඳුනා දීලා තියෙනවා ඉතින් ඕක තමයි spread එක එතකොට spread එකට අහු වෙන්න පුළුවන් එතකොට මෙතෙන්දි ඒකයි හුඟ දෙනෙක් මේ නිව්ස් ඉවෙන්ට් වෙලාවේදී ට්‍රේඩ් කරන්න එපා කියන්නේ එකක් ස්ප්‍රෙඩ් එකට අහුවෙලා ඔයගලන්ට ප්‍රොෆිට් එකක් නැති වෙනවා නිකන් ලොස් වෙනවා සල්ලි ඒ තුින් තමයි නිව්ස් වෙලාවේදී ස්ප්‍රෙඩ් එක අනිත් එක මාකට් එක හයිලි වොලටයිල් වෙන හින්දා තමයි නිව්ස් ඉවෙන්ට් එකක් යන වෙලාව නිව්ස් එකක් යන වෙලාවට හයිලි ඉම්පැක්ට් නිව්ස් එකක් යන වෙලාවට ට්‍රේඩ් කරන්න එපා කියන්නේ එතකොට මෙතන NFP වල කොහොමද ට්‍රේඩ් කරන්නේ NFP වල ඔයගොල්ලෝ දකිනවා නිව්ස් එක එනකොටම ටග් ගාලා මාකට් එක ඒ ඉම්පැක්ට් එක නම් මොකද පොසිටිව් සහ නෙගටිව් ඉම්පැක්ට් එක නම් මාකට් එක අප් එකට ගියා ඒත් එක්ක ටයිම ඩවුන් වෙනවා කියන්නේ මාකට් එක කොහොම වෙනවා පොසිටිව් හරි නෙගටිව් වෙලා මාකට් එක උඩට යනවා පහළට යනවා ආයෙ මාකට් එක කොහොම ආපහු රිකවර් වෙලා කරෙක්ෂන් එක හදාලා අප හදාගෙන එනවා නැත්තම් ඒ කියන්නේ highly volatile වෙනවා මෙන්න මේ news event ඒ කියන්නේ NFP එක release වෙන වෙලාවේ
එතකොට ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් නිවුස් එක ඔයගොල්ලෝ ට්‍රේඩ් එක අල්ලනවා නම් අල්ලන්න ඕන හුඟක් වෙලාට මේ මෙන්න මෙතනින්. දැන් මේ වෙලාව මාකට් එක උඩට යනවා නම් මාකට් එක පුල් බෑක් එක අප පහළට එන වෙලාවට තමයි මේ ටෙක්නිකල් ට්‍රේඩින් පැත්තෙන් බැලුවොත් අපිට ට්‍රේඩ් එක අල්ලන්න පුළුවන් මෙන්න මෙතනින්. මෙතින් ට්‍රේඩ් එකට එන්ට් වුණා නම් ඔයගොල්ලන්ට පේනවා මෙච්චරක් ඇවිල්ලා මාකට් එක මේ හරින් මාකට් අපිට මාක අයින් වෙන්න පුළුවන් ට්‍රේඩ් එකෙන් ක්ලෝස් වෙන්න පුළුවන්. ඒක දාන විදිහ මම කියන හුඟක් වෙලාවට මම භාවිතා කරන ක්‍රමයක්. මම මෙලාට හුඟක් වෙලාවට ෆිබ් එක පාවිච්චි කරනවා ෆිබොනාචි රිට්‍රේස්මන්ට් එක මෙන්න මෙතන. ඔයගලන්ට මෙතෙන්ට ගිහිල්ලා තියෙනවා. ඔයගලන්ට පේන්නේ නැති මේ 61.8 මම ගෝල්ඩන් රේෂියෝ ඒරියක මේ හුඟක් කියලා තියෙනවා. 50 ඒරියක 61 පොයින්ට් ඒරියකදී හුඟක් කියලා රිවර්ස් වෙනවා කියලා අප මාකට් ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ ලෙවල් එකට ඇවිල්ලා මාකට් එක අපරිවර්ස් වෙනවා. මෙතනින් සෙල් ට්‍රේඩ් එකට එන්ට් වුණා. මෙන්න මේ හරියට ඇවිල්ලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙන විදිහට දැම්මම නම් ඒක අපිට එතන ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. අනිත් කාරණේ තමයි ආපු මාකට් ස්ට්‍රක්චර් එකම ආපහු ගක්කලට රීස්ට්‍රක්චර් එක ආපහු ඒ ස්ට්‍රක්චර් එකටම එනවා මාකට් එක. ඔයගොල්ලෝ දැන් මෙතනින් බැලුවොත් මෙතන කන්සොලිඩේෂන් වගේ අපි හොරිසන්ටල් මෙතන රේ මේ බලන්න මෙතන ටච් වෙලා තියෙනවා මෙතන ටච් වෙලා තියෙනවා. මේ මෙන්න මේ චැනල් එක ගත්තොත් මේ ස්ට්‍රක්චර් එක ගත්තොත් ඔයාලට පේනවා ඇති නිවුස් එක මෙතනින් එක පාට එනවා පාට බ්‍රේක් උඩට යනවා හයිලි ඉම්පැක්ට් විදිහට. පස්සේ හුඟක් වෙලාට ආපහු මේ ස්ට්‍රක්චර් එකට මෙන්න මේ ලයින් එක මෙතන රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදිහට මේ වෙලාව විදිහට වැඩ කරලා තියෙනවා මේ. පස්සේ මෙතන සපෝට් ලෙවල් එකක් වගේ ඇවිල්ලා අප මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. අන්න එතනත් අපිට එතකොට මෙතනින් සෙල් ට්‍රේඩ් එකක් ගත්තා නම් මේ හරියදී ක්ලෝස් වෙන විදිහට අපිට එහෙම බල්ලක් දාන්න පුළුවන්. ඉතින් ওই විදිහට අපිට ඇනලයිස් කරන්න පුළුවන්. ඒ වුණාට අපි බලමු මේක අනිත් උදාහරණ පොඩ්ඩක්. හැම වෙලාවෙම මෙහෙම මාකට් එක පහළට එනවද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි අපි බලමු සැප්තැම්බර් අපි ඉල්ලන අගෝස්තු සිකුරාදා NFP report එකත් එක්ක කොහොමද කියලා මාකට් එක හැසිරලා තියෙන්නේ. NFP report එක අනුව මාකට් එක හැසිරලා තියෙන විදිය බැලුවොත් ඔයාට පෙනේ මාකට් එක يعني මෙතන සෑහෙන විදිහට පහළට ඇවිල්ලා තියෙනවා. يعني මෙතන US dollar එක strong වෙලා තියෙනවා. ඒකයි පහළට ඇවිල්ලා තියෙන euro එක weak වෙලා තියෙනවා. يعني positive impact එකක් තමයි එන්නේ ඇත්තේ NFP report එක. මෙතන අර මං කලින් වගේ Fibonacci එක අපි ගත්තොත් Fibonacci එකෙන් සාමාන්‍යයෙන් මේක ගත්තොත් අරතරම 50% ම ඇවිල්ලා නැහැ වගේ පේන්නේ. අපි ගත්තොත් මෙතනින් impact එක එන්නේ එච්චරක් આવත් 38.2 වලට එනකන් ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා අපෝ මාකට් එක ඔස්සේලා තිනු. ඉතින් එතෙන්දි ඔයගොල්ලෝ ගත්තොත් මෙහෙම මාකට් එක ආව උඩට ආව පහළට ආව. ඉතින් මෙතන හැදෙන කැන්ස්ටික් එකත් එක්ක කොහොමද අප පුල් බෑක් එක විදිහට තමයි අපිට පුල් බෑක් එක කොච්චරක් වේද කියන එක මේ ෆිබොනාචි රිට්‍රේස්මන්ට් ලෙවල් බලලා අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අප මාකට් එක උඩට ඇවිල්ලා අප මාකට් එක පහළ ගිහිල්ලා තියෙනවා. ඒනට අපි ෆන්ඩමෙන්ටලි බැලුවා නම් මේක හරියටම අපිට ටෙක්නිකල් බලනකොට ෆන්ඩමෙන්ටලි බැලුවා නම් මේව හරියටම අපිට ඩිසයිඩ් කරන්න පුළුවන්. ඒක මම ඉස්සරහට කියලා දෙනවා. ඒක තමයි මම හිතන විදිහට තවත් secure අපි නිකන් ටෙක්නිකල් ඇනලයිස් එකක් කරනවට වඩා ෆිබොනාචි රිට්‍රේස්මන්ට් දාගෙන ඒවත් පාවිච්චි කරලා ෆන්ඩමෙන්ටලිත් බලමු. අපි ෆන්ඩමෙන්ටල් පැත්තට යන්න කලින් මේ නිවුස් ඉවෙන්ට් එක මේ NFP ට්‍රේඩ් කරන විදිය මෙහෙම තමයි හුඟ දෙනෙක් කරන්නේ. ෆන්ඩමෙන්ටල් බල්ලා ටෙක්නිකල් බල්ලා දෙකම බල්ලා තමයි අනිවාර්යෙන් මේ NFP ට්‍රේඩ් කරන්නේ. නැත්නම් ටෙක්නිකල් මේ විතරක් බල්ලා ට්‍රේඩ් කරන්නේ නැහැ ඇත්තටම. මම ඕලන්ට කිව්වා ට්‍රේඩ් වලට එන්න කලින් ට්‍රේඩින් view වලටත් එන්න කලින් ඔයගොල්ලෝ ට්‍රේඩ් එකක් මාකට් එක ඇනලයිස් කරන්න කලින් මුලින්ම නිවුස් බලන්න. නිවුස් එකක් බලලා නිවුස් බලලා තමයි ට්‍රේඩ් කරන්න කිව්වේ. අපිට නිවුස් එකක් බලන්න දැන් මේ NFP report එනේ ඔක්කොම අපිට බලන්න පුළුවන් economic calendar එකට ගියන්. ඔයගොල්ලෝ economic calendar එකම අපිට investing.com එකෙන් economic calendar එක දෙනවා. මෙතන අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ලංකාවේ වෙලාව මෙතනින් GMT plus 5:30 කියන එක හදාගන්න නැත්නම් ලංකාවේ වෙලාවට හැදෙන්නේ නැහැ. මෙතනින් GMT plus 5:30 වලට දාගත්තට පස්සේ මේ ලංකාවේ වෙලාව වලට නිවුස් ඇවිල්ලා තියෙන හැටි පෙන්නනවා. මම මේ investing.com site එක වැඩිපුරම පාවිච්චි කරන ඔයකලා නිවුස් බලන්න. මේක මොකද අපිට මාකට් එක ගලින්ම මාකට් කියලාම කරන්සි ගියා මෙතන අපිට ගලින්ම pair එක click කරාම euro USD අපිට නිවුස් එකක් බලන්න ඕන. ඒකට euro USD එකේ සම්පූර්ණ නිවුස් මොකද කියලා නිවුස් වල නිවුස්
ටික ට අදාල් නිියස්ටි ක්කොම වැටනවා පස ඇනලයිස් ටිකත් එකක්නගේ අදහස් න ඒවටක කිවට පස ර ස්ටි කොයිගේ මට තැනක තියන්නේ කියෙන අපිට ඔලුවටන ගොලො ට්‍රේඩ් කරන්න කලින් පුළුවනම ඉන්නස්ටින්.කොම් යිල කරන්සිපයක තත්ත්වය ගැන පොඩ්ඩක් මෙවා කියවල බලන්න. මම හොඳටම හුඟක්ම පාවිච්චි කන්න සයිට් ඇතම ෆොරෙක් පෙක්ටර කියන සයිට් එක මේ සයිට්වල ලිින්ක් ම පහර දාන්න මේක මොකද ඉන්වස්ටින්.කොම් එකෙත් නැති නිව සුඟක් කියලාට මේකෙත් පෙන්නවා. ඉතින් මේ තු මේ සයිට් එක රිප්‍රෙස්් කරමු රයි් මුලින් මේ සයිට් එක සයිට් එක වැඩ කරන්න කලින් ඉන්වස්ටින්.කොම් එක වගේම ඔගොල මෙතන මේ ෆන්ඩමෙන්ටල් ඔගලන්න මං කියල දෙන්න න ෆන්ඩමෙන්ටල් වලින් පොඩි කොටසා මුලින්ම ටයිම් එක බලන්න තොට එවෙලා ඔගුලන්ගේ ප්‍රොක් ටයිම් එකත් එක බලන්න තෝට ඔගුලන්ට පේනවා අපේ වෙලාව තමයි දැන් නිවස්සතුව නැත නිවස් පෙන්න්නන වෙලාවල් වෙනස් වෙන අපිට වෙලාවර්දින්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු දැන් මෙන්න මේ නිවස් ඉවෙන්ට් එක අපි කියමු අපි සැත්තැම්බර් මුලින්ම NFP එකාවේ හයවෙන්දන සමාෙන් හයද නෑ සැත්තැම්බර් තුන අද වීඩියෝ ටිකත් දික්වෙයි හරි මේ නිවසිවට එක කොමත් දැනගන්න හරි ඉම්පෙක්ට් එක කොමත් දැනගන්න කියර මේ කියර දෙන්න දැන ෆන්ඩ පෙන්ටල් පැත්ති හරි ආම අපි මේක අපි දැන්ට මේක මෙති ඔබලන්ට ෆිල්ට කරගන්න පුළ ඔන්නන් අයි මේකෙත් මම කියලා දෙන්නම් මේකේ අරක දැන් මේකේ ඉන්නස්ටින්.කොම් එක කැලන්ඩර එකට ආමට අපිට මේ ඉම්පෙක්් එක තියෙන්නේ ට්‍රීබුල් ට්‍රීබුල් නිවස්ට ඒකන්න ඉම්පෙක්් එක පෙන්නනම ඒMP කියනක මේ එකක සයිටලින් පෙන්නනති වෙනස් මෙතන තරුතුනක් පෙන්න්න ගලන්ට පේන ඇති මේ තරුතුන දෙකක් ෆිල්ලලා තින කියැනෙ අයිලි ඉම්පෙක්්ක් නැහැ මේ නිවස්ස එක එම API වීලි කරඩ් ඩොයිල් එක තොට අපි පයා අපි ට්‍රේඩ් කරන පයාකට අපිට මෙතිරින් බලාගන්න පුළ මොකද ඉම්පෙක්ටේ කියල මේ වන් ස්ටා ඉම්පෙක් ඒ වචර නිව සච්චර අදාල නැහැ වචර ඉම්පෙක්් කරන්න මාකට් එකට අපි හොඟක්ම බලන්න මෙන්න වගේ ත්‍රීබුල්ලේවා ත්‍රීබුල් එක වල්ට එක බලන්න මොකද ත එක්න රෝ වගේ ට්‍රේඩ් කරට අදාල කරන්සි පයස්සල්ට තියෙන ඉම්පෙක්ටේ බලන්න මෙතන මේ ත්‍රීබුල් ඇති තොට මෙන්න මේ වගේ මියස්සයක් කියනකොට ට්‍රීබුල් USD කරන්සිපයක මෙතිින් ටයිම් එක පෙන්නම විස්ස කියන ලංකා වෙලාන අටට අටට අට විදදි ඔන්න මේ වගේ ට්‍රීබුල් ඉම්පෙක්් තියන ගත්තින රඩ්ඩොයිල් ඉන්වටෝරිස් ගැන යනවා ඉති ඒ ඉම්පෙක්ට් ඊට වසේ එකුණට පස්ස තම අපි බලන්නන්න කොම ඉම්පෙක්ට ඇද තිබ කියන එක ඉතින් මේ වගේ ඉම්පෙක් මේ වගේ නිවස්සයක් කියනකොට අපි සැලිකිල්මත්වෙන ඉතින් මේක ත්‍රීස්ා ස්ථා විදිහයට පෙන්න්න මේ ඉන්වස්ටින්.කොම් එක ෆොරෙක් ෆක්ටවල්ට ආම් පෙන්න්න මෙන්න මේ කලරොලි මේ ෆෝල්ඩ එකක් වගේ මෙ තියෙන එක රතු පටින් පෙන්න්න හයිල් ඉම්පෙක්ටේ ඇති අපිට මෙතිනි ඕන ෆිල්ට කරගන්න පුලන් අපිට හයිල් අනිත්‍යව අපිට අවශ්‍යන හ හයිල් ඉම්පෙක්ටේ ටික විතරක් පෙන්න්න කියලා මේ ටික්ටික අයිකරගත්ත අපිට හැ පෙන්න්න පුල මෙතිරින් ඔන්න එකකන් කැටගරිස්වල්ට අදාලේ ටික ඔන්න බලන්න පුළුව ඉති එවිදි ෆිල්ට කරගන්න පුළුවන් මේ ගැනමං ෆන්ඩමෙන්ටල් ගැන කතාකරත් ගැඹුරින් කතාගන මං වීඩිය එක දික්වෙන එකද පුළුවන්තරම් කෙටින් කතා කරන්න අපි බලමු අපේ ඩේට්ට කරුණේ අපේ අන්තිම කැවිල ඩේට්ටක නමය තුන හරි නමය තුන තමයි ඔන්න රිලිස්සලා තින්න NP එක හරි රේඩින්නාවා පොරෙක්ෆොරෙස් ෆෙක්ටරිකට සැත්තැම්බර් තුනට අපි හදාගමු ස්තික බලු සැත්තැම්බ තුනාපු නිියස්ටික ඔගුලන්ට පේනවා මෙතන මෙන්න තියනවා අතු පාටිං USD වලට නන් පාම් එම්පලෝයිමට් චේන්ච් හරි මේ කියන්නේ නන් පාම් පේරෝල් එක් ගැනත මේ කියන්න හරි ඔගොලො බැලුවෝත් එන්න මෙතන මෙන්න මේක කලික්කරොත් ගලන්ට ඩීටල්ලි පෙන්න නොක්කොම හරි මෙතරින් කොච්චරක් ආවද කලින් ති ලිස් රච්චවල කොහොමද වෙලා තියෙන්නේ මෙතිරින් මෂයක දානවා පස මේ යුල් එෆෙක්ට ක්ල් ග්‍රේට දෑන් පෝකාස් ඉටස් කුට් පෝ කරන්සි හරි
කියන්නේ ඇක්චුවල් ඇක්චුවල් එක ෆෝකාස්ට් එකට වඩා හොඳින් තියෙනවා නම් ඒක කරන්සි එකට හොඳයි. හරි. ඉතින් ඔයගලන්ට පේනවා මේගොල්ලෝ ෆෝකස් කරලා තියෙනවා 720k. හරි. ඒ වුණාට ඇත්තටම non-farm payroll එක NFP එක ඇවිල්ලා තියෙන්නේ 235k. කියන්නේ ඔයගොල්ලෝ ෆෝකස් අපි බලන් හිටපු ප්‍රමාණයට වඩා සෑහෙන අඩුයි ඇවිල්ලා තියෙන්නේ. ෆෝකස් කරපු ප්‍රමාණයට වඩා සෑහෙන අඩුයි. ඉතින් එතකොට ඇත්තටම මේක currency එකට currency එකේ තිබ්බ තත් කියන්නේ economy එකේ බලන් හිටිය තත්ත්වයට වඩා අඩු තත්ත්වයක්. කියන්නේ currency එකට තියෙන demand එක මේකෙන් අඩු වෙනවා. හරි. එතකොට NFP එක negative. හරි. එතකොට negative impact එකක් තියෙන. හැබැයි මේ trade වල කාරණාවක් තියෙනවා. බලන්න ඕනේ දැන් අපි මේ NFP එක ට්‍රේඩ් කරනවා කිව්වට මෙතෙන්දී මේත් එක්කම තව රිලීස් වෙන තව reports කීපයක් තියෙනවා. අනිත් එක තමයි ඉතාමත් වැදගත් එක unemployment rate එක. හරි ඔයගලන්ට පේනවා ඇති මේ හවස 6ට තමයි රිලීස් වෙන මේ reports ඔක්කොම. අනිත් එක තමයි average hourly earning එක. මෙන්න මේ දෙකත් මේ NFP එකත් එක්කම බලන්න ඕනේ. NFP එක විතරක් බැලුවොත් හුඟක් තැන්වල කියලා දෙන NFP එක බලන්න කියලා එහෙම කරන්න එපා. එහෙම කරොත් වැරදියි. වැරදි කියන්නේ වරදින. ඔයගලන්ට හරි ඩිෂන් එකක් ගන්න බෑ ඇත්තටම කියනවා. හරි. මේකෙදි වෙන්නේ unemployment rate එක ගැන කියනවා නම් ඔයගලන්ට මේ economic data හැම ගන්න පුළුවන් තව සයිට් එකක් තියෙනවා. ඒක තමයි මම හුඟක් පාවිච්චි කරන තව සයිට් එක trading economics. මේ trading economics වලටත් ඇවිල්ලා ඔයගොල්ලෝ මෙතන market ඇවිල්ලා මෙතන සමහරවිට මෙතන ඉන්ඩිකේටර්ස් ඇවිල්ලා කන්ට්‍රිස් වලට ගියාට පස්සේ මෙතන යුනයිටඩ් ස්ටේට් කියන තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ යුනයිටඩ් ස්ටේට් වලට අදාළ ඔක්කොම ඉන්ඩිකේටර්ස් ටික ෆිගර්ස් ටික මේක වැටෙනවා. හරි. එතකොට NFP කියන්නේ මං කිව්වා කොච්චරක් රැකියාව වැඩි වෙලා තියෙනවද කියන එක තමයි NFP කියන්නේ. එතකොට ඒක ලේබර් යටතේ එන්නේ. ලේබර් යටතේ ගත්තාම ඔයගලන්ට මෙතනින් පෙන්නවා non-farm payroll එකම මේක නම් farm payroll එක. මෙතනත් ඔයගලන්ට ඕනනම් විස්තර ගන්න පුළුවන්. ඒත් එක්ක මෙතන පෙන්න unemployment rate එක. ඒකත් labor වලටම අදාළයක්. unemployment rate එක මේකත් වැදගත් නෑ. මොකද මේ unemployment rate එක FOMC report එක බලද්දිත් ලොකුවට සැලකිල්ලට ගන්නවා. FOMC report එක කියන්නේ Fed එකෙන් economic policy එක හදන්න එකතු කට්ටිය එකතු වෙලා කතා කරන يعني මීටින් එකක් ඒක ඇත්තරම ඒකෙදි එන report එකෙන් හුඟ දෙනෙක් බලන් ඉන්නවා ට්‍රේඩ් කරන්න. ඒකෙන් තමයි currency එකේ මොනවද currency එක weak නම් ඒකට ගන්න policies මොනවද monetary policies මොනවද ඒව ගැන ඔක්කොම කරන්න මේ FOMC report එකෙන් meeting එකෙන් පස්සේ එන FOMC report එක. ඒව මම ඉස්සරහට fundamental කතා කරද්දී ඔයගොල්ලෝත් ඒක කතා කරනවා. සාමාන්‍යයෙන් මේ FOMC report එක එන්නේ අවුරුද්දකට අට කියන්නේ meeting එක රැස් වෙන අවුරුද්දකට අට සැරයක්. ඒ කියන්නේ සති 6කට සැරයක් මේගොල්ලෝ meeting එක එකතු වෙලා කට්ටිය එකට එකතු වෙලා සාකච්ඡා කරලා තීරණ ගන්නවා. මේ එන report එක බලලා හුඟ දෙනෙක් currency එකක weakness ද strength ද කොහොමද ඒවට weak නම් ඒවට ගන්න මොනවද action ඒ වගේ සම්බන්ධයෙන් කතා කරනවා. එතකොට ඒව හරි වැදගත් currency එකක demand එක සහ supply එක තීරණය කරන්න. ඒත් එක්ක එතකොට ඒව බලලා අපි ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒව fundamental වල ඉස්සරහට කතා කරනවා. ඉතින් මම දැන් කියන්න ආවේ NFP එක. ඊට පස්සේ unemployment rate එක. මේ unemployment rate එක මෙතන click කරාට පස්සේ මෙතනත් ඔයගලන්ට ඒ විදිහටම අර කලින් මේ නිවුස් වල මෙතන වගේම මේකිනුත් ඔයගලන්ට ඕනම් බලන්න පුළුවන් ප්‍රීවියස් ඒව කොහොමද කලින් ඒව කොහොමද ඇක්චුවල් එක ෆෝකාස්ට් එක ඒ ඔක්කොම ටික මේ ට්‍රේඩින් ඉකොනොමික්ස් කියන සයිට් එකෙන් ගන්න පුළුවන්. මේකත් මම නිතර භාවිතා කරන සයිට් එක. මොකද හැම දෙයක් ගැනම හැම ඉන්ඩිකේටර් එකක් ගැනම මොකද අපිට මේ කරන්සි එකක් ගැන තීරණය කරනකොට මේ ඉන්ඩිකේටර් නැත්නම් NFP එකයි අන්ඩර්ඉම්ප්ලොයිමන්ට් එක විතරක් නෙවෙයි තව බලන්න ගොඩක් දේවල් තියෙනවා. මේ හැම එකක්ම මෙතනින් මේ සයිට් එකෙන් ගන්න පුළුවන්. හරි මං කියන ආවේ දැන් ඔයා ඔයගොල්ලෝ බැලුවොත් ෆෝකාස්ට් එකත් එක්ක තමයි බලන්නේ. ඊට පස්සේ unemployment rate එක කියන්නේ විරැකියාව. රටක විරැකියාව. කියන්නේ දැන් රටක විරැකියාව කියන්නේ ජොබ් එකක් නැති කට්ටිය ඉන්නවනම් ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි රටකට. ඒ currency එකට ඒක economic එකට එච්චර හොඳ දෙයක් නෙමෙයි. මොකද inflation එක අඩුයි. මිනිස්සු වේදම් කරනවා අඩුයි. දැන් හිතුව ඔයගොල්ලෝ මෙහෙම හිතන ඔයගොල්ලෝ දැන් රස්සාව ඔයාට රස්සාව නැති වුණා කිම්කෝ. වට රස්සාවක් නැත්තම් ඔයා වියදම් කරන ප්‍රමාණය අඩුයි රටේ.
කියන්නේ උගලන් කියන්නේ හුඟක් වියදම් කරන ප්‍රමාණය අඩු කරලා පුළුවන් තරම් අවශ්‍ය දේට විතරක් වියදම් කරනවනේ. ඒ වගේ එතකොට රටේ තියෙන ඉන්ෆ්ලේෂන් එක අඩු වෙනවා. ඉන්ෆ්ලේෂන් එක වැඩි කියන්නේ මිනිස්සු වියදම් කරනවා නම් ඒක ඉකොනොමිකට හොඳයි. හරි. මේ මොකද මිනිස්සු එතකොට තමයි ව්‍යාපාර බිහි වෙන්නේ. මිනිස්සු ව්‍යාපාර බිහි වෙනවා කියන්නේ ඉකොනොමිකට හොඳයි. මිනිස්සු වියදම් කරනවානේ අලුතෙන් ව්‍යාපාර බිහි වෙන්නේ. නැත්තම් පාඩු වෙන ව්‍යාපාර වලට ඉතින් මිනිස්සු වියදම් කරන්නේ නැත්තම් ඉකොනොමිකට එච්චර හොඳ නෑ. ඒ කියන්නේ අම්ප්ලොයිමන්ට් රේට් එක නෙගටිව් නම් හොඳයි. නෙගටිව් නම් කියන්නේ කලින් ප්‍රීවියස් එකට වඩා අන්ඇම්ප්ලොයිමන්ට් අඩු වෙලා තියෙනවා. විරකියාව අඩු වෙලා තියෙනවා නම් ඒක ඉකොනොමිකට හොඳයි. විරකියාව වැඩි වෙලා තියෙනවා නම් ඉකොනොමිකට හොඳ නැහැ. ඊපස්සේ ඇවරේජ් අවලි ඒර්නින්ස් කියන්නේ ඇමරිකා වගේ රටක් ගත්තම සාමාන්‍යයෙන් ජොබ් සිකියුර් එක හරිම අඩුයි. එතකොට ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ඇමරිකාවේ රටවල් වල ගෙවන්නේ පැයට, පැය ගන්නට. මොකද ඒගොල්ලන්ගේ ජොබ් සිකියුර් එක හරිම අඩුයි. මොකද දැන් ලංකා වගේ රටක් ගත්තම ජොබ් සිකියුර් එක ගත්තම ඉතාමත් හොඳයි. මොකද ඔයගොල්ලෝ පර්මනන්ට් වුණොත් ලේසියකට ඔයගොල්ලෝ අස් කරන්න බෑ. අස් කරනවා නම් ඔයගොල්ලන්ට වන්දියක් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ ලේබර් කම්කරු නීති රීති තදයි ලංකාව වගේ රට. නමුත් ඇමරිකාව වගේ රටවල ගත්තම ඒගොල්ලන් හුඟක් වෙලාට කොන්ට්‍රැක්ට් බේසික් ඉන්නේ. ඒගොල්ලන්ට ඕන වෙලාවක අයින් කරන්න, ඒගොල්ලන්ගේ තියෙන නීති රීති අනුව ඕන වෙලාවක අයින් කරන්න පුළුවන්. අර ලංකාවේ වගේ තද නීති රීති නැහැ. ජොබ් සිකියුර් එකත් ඇමරිකාව වගේ රටක් ගත්තාම හරිම අඩුයි. කින්ද ඒගොල්ලෝ හදන්නේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඇවරේජ් අවලි ඒර්නින්ස් කියන්නේ ඒගොල්ලෝ පැය ගන්න තමයි එතකොට ගෙවන්නේ. සමහරට හුඟ දෙනෙක් එක ජොබ් එකක වැඩි කාලයක් රැඳෙන්නේ නැහැ. සමහර කට්ටිය මැක්ඩොනල්ඩ් එක වැඩ කරනවා, ටික කාලයක් ආයෙ හිටපු ගම උපදවනවා. ඒ වගේ එක ජොබ් එකක රැඳෙන්නේ නැහැ. කින්ද ඒගොල්ලෝ ඉන්ඩිකේටර් එකක් හදනවා ඇමරිකාවේ ඇවරේජ් අවලි ඒර්නින්ස් කියලා. එතකොට පැය ගන්නකට පැයකට කොච්චරක් ලේබර් කෙනෙක්ට ගෙවනවද කියන එක තමයි මේ ඉන්ඩිකේටර් එකෙන් පෙන්වන්නේ. එතකොට මේක පැය ගන්නට ගෙවන ගාන වැඩි නම් ඒක ආර්ථිකයේ සුබ තත්ත්වයක් කියලා පෙන්වනවා. පැයකට ගෙවන ගාන ලේබර් කෙනෙක්ට ගෙවන ගාන අඩුයි නම් ඒක ආර්ථිකයට චර හොඳ දෙයක් නෙවෙයි කියන එක තමයි ඉන්ඩිකේට් කරන්නේ. ඉතින් මේ ඉන්ඩිකේටර් තුනම හැම මාසෙම මුල පළවෙනි සිකුරාදා 6 වෙද්දි රිලීස් වෙනවා. එතකොට මේ ටික බල්ල මේවා බල්ල තමයි ට්‍රේඩර්ස්ලා ට්‍රේඩ් කරන්නේ. දැන් මෙතන සැප්තැම්බර් අපි දිනේ ගත්තේ NFP එක රිලීස් උනේ සැප්තැම්බර් 3 වෙනිදා. එතකොට සැප්තැම්බර් 3 වෙනිදා ගත්තම උගලන්ට පේනවා NFP එක ඇක්චුවල් ගානට ෆෝකස් ගානට වඩා සෑහෙන අඩුයි. එතකොට ඒක නෙගටිව්. හරි. කොළුවේ තියන්න. ඊළඟට ඇවරේජ් අවලි ඒර්නින්ස් කියන එක, ඒ කියන්නේ කලින් 0.3 තිබ්බ එක වැඩි වෙලා තිනවා 0.6ට. ඒක ආර්ථිකයේ සුබ ලකුණක්. හරි. ඒ කියන්නේ පැයට ගෙවන ගාන කලින් ඒගොල්ලෝ එක්සෙප්ට් කරපු ගානටත් වඩා ෆෝකස් කරපු ගානටත් වඩා වැඩි වෙලා තිනවා. unemployment rate එක ගත්තොත් 5.2 තිබිලා තින්නේ. ඒක දිගටම ඒ ගානටම තිබිලා තින අඩු වෙලත් නැහැ වැඩි වෙලත් නැහැ. එතකොට මෙන්න මේක mix. ආර්ථිකය ගත්තම මෙන්න මේ report තුන ගත්තම ආර්ථිකය ගැන negative-මත් නැහැ, positive-මත් නැහැ. මොකද positive පැත්තටත් ඇවිල්ලා තිනවා, negative පැත්තටත් ඇවිල්ලා තිනවා. අනේ ඒ වගේ වෙලාවට එන්නේ ඒ වගේ mix විදිහට තියෙන වෙලාවට ඔගොල්ලෝ බැලුවොත් පෙනේ market එක නන් NPF එක හින්දා NPF එක අපි දැක්කා එක නෙගටිව් ආවේ. නෙගටිව් කියන්නේ USD වලට නෙගටිව්. හරි. USD වලට NFP එක නෙගටිව්. මම පෙන්නවා ඩොලර් ඉන්ඩෙක්ස් එකෙත් මාකට් එක පහළට ගිහිලා තිබ්බේ. එතන යුරෝ USD යුරෝ එකේ හින්දා ස්ට්‍රෝං වෙලා තියෙනවා. මාකට් එක උඩට වෙලා තියෙ උඩට ගිහිලා තියෙනවා. හැබැයි NFP එක ගැන බල්ලා විතරක් ඔයගොල්ලෝ ට්‍රේඩ් කරොත් ඔයගොල්ලෝ වාද දිනවා. අනිත් එතකොට අනිත් ඉන්ඩිකේටර් දෙක මං කිව්වා අනිත් ඉන්ඩිකේටර් දෙක unemployment එක සහ average hourly earnings කියන එක. ඒ දෙක ඇත්තටම පොසිටිව්, මේක නෙගටිව්ත් නෑ පොසිටිව්ත් නෑනේ. මේක පොසිටිව්. එතකොට ඒක ආර්ථිකයට හොඳ දෙයක්. ඒකින්ද මාකට් එක ඒත් එක්කම ආපහු පහළට ඇවිල්ලා තියෙනවා. එතකොට අපි අල්ලන්න ඕනේ මෙන්න මෙතන. හරිද? මේක මම තව ටිකක් පැහැදිලි කරන අනිත් උදාහරණය. අපි යමු අනිත් මාස සැප්තැම්බර් ඊළඟට අගෝස්තු 6 එකෙන් අගෝස්තු 6 එක
NF මෙතන අනිවාර්යෙන් යුරෝ එක ඩවුන් වෙලා තියෙනවා. ඒ කියන්නේ US ඩොලර් එක ස්ට්‍රෝං වෙලා තියෙනවා. ඒ කියන්නේ හුඟක් මේක පොසිටිව් ඇවිල්ලා ඇති NFP එක. හරි. එතකොට NFP එක පොසිටිව් ආපු හින්දා ඩොලර් එක අපි එතනම ගොඩනම් DX ඩොලර් ඉන්ඩෙක්ස් එකෙත් පෙන්වන්න. අපි අගෝස්තු 6ට යන අගෝස්තු 6 මේ බලන්න අගෝස්තු 6 ඩොලර් එක ස්ට්‍රෝං වෙලා තියෙනවා. ඒ කියන්නේ ෂුවර් එකට NFP එක පොසිටිව් වෙලා ඇති. හරි. අපි බලමු. පස්සේ අපව යුරෝ USD එන්න. ඉවිල්ලා බලමු අපි ආපහු. හරි. එදැන් ඉන්ඩෙක්ස් එකෙත් අපි දැක්ක ඩොලර් ඉන්ඩෙක්ස් එකෙත් ඒක ස්ට්‍රෝං වෙලා තියෙන අප් එකට ගිහිලා තියෙනවා. කියන්නේ ඩොලර් එක ස්ට්‍රෝං වෙලා තියෙනවා. යුරෝ එක ඉඳ ඩවුන්. හැබැයි කලින් වගේම ලොකු ආපහු දැන් කලින් අපි සැප්තැම්බර් 3 NFP report එකෙන් පස්සේ අපි දැක්කා එකපාරට hype එකක් උඩට ආවා. විශාල වශයෙන් ඉල්ලුමක් ඇවිල්ලා තිනවා. ඒත් එක්කම අනිත් පැත්තට මාකට් එක පහළටත් ඒ වගේම ආවා. හැබැයි මෙතෙන්දී ඒ තරම්ම ඇවිල්ලා නැහැ. මේකට හේතු වෙන්න පුළුවන් දැන් ඔයගොල්ලන්ට හිතන විදිහට ඔයගොල්ලන්ට මේක හිතා ගන්න වෙන්න පුළුවන්. දැන් අතෙන්දී අර එහෙම උනේ mix indicator mix overall බැලුවා mix තමයි අපිට ආවේ result එක. මොකද NFP කලින් එක සැප්තැම්බර් 3 එක බැලුවම NFP report එක ඒකේ අපි බැලුවොත් NFP report එක negative අවිලි average අවිලියනින් සහ unemployment rate අපි සාමාන්‍ය positive විදිහට තිබ්බ එකනේ mix report එක. අපි බලමු. ඒකින්ද තමයි ආපහු market එක NFP එකට market dollar එක down වුණාට ආපහු dollar එක up එකට ආවා. ඉතින් බලමු ඊළඟට අවද්ද ඩේට් එක එන්නේ මේ ඇවිල්ලා 8/6 8/6 නිවුස් රිලීස් වෙච්ච මේ නිවුස් තුන බලමු. 8/6 සිකුරාදා තියෙන නිවුස් තුන මේව පටලගන්න මේ කැනේඩියන් වලට CAD වලට අදාළ එක මේ දෙන USD වලට අපි දමන USD වලට මේ average ලිස non farm employment rate එක අන් employment rate එක ඔගොල්ලෝ ඔයාට බැලුවොත් පෙනේ මේ තුනම පොසිටිව් NFP එක 870ක් තමයි ෆෝකාස්ට් එක තියෙන්නේ ඇවිල්ලා තියෙනවා 943 එකේ එක පොසිටිව් අන් employment විරැකියාව 5.7ක් ෆෝකස්ට් කරලා තියෙන්නේ ඒනට විශකයාව අඩු වෙලා තියෙනවා 5.4කට. අවිලියන්ස් ගත්තම 0.3ක් ෆෝකස් කරලා තියෙන්නේ 0.4ක්. කියන්නේ පැයට ගෙවන ගාන වැඩි වෙලා තියෙනවා. මේ තුනම බැලුවම මේක තාමත් හොඳයි ඩොලර් එකට. කියන්නේ US economy එකේ strong කියලා පෙන්වන්නේ. මේ තුනම positive ඇවිල්ලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? මම කලින් කිව්වාගේ mix එකක් නෙවෙයිනේ. මේක ඩොලර් එක ගොඩක් strong වෙනවා. ඩොලර් එක ගොඩක් ස්ට්‍රෝං වෙන හින්දා තමයි මෙතන යුරෝ එක ඩවුන් NFP report එකත් එක්කම ඩවුන් වෙනවා. ඒ කියන්නේ එකෙන් පොසිටිව් වින්දා අනිත් report දෙකත් බලද්දිම දැන් ඒ දෙක negative තිබ්බනම් market එක මීට වඩා උඩට එනවා. ඒ කියන්නේ pull back එක මීට වඩා උඩට එනවා කලින් වතාවේ වුණා වගේ. හරි. මෙතෙන් දෙන්නේ නැත්තේ ඩොලර් එක ස්ට්‍රෝං යුරෝ එකට සාපේක්ෂව. කින්ද market එක පහළටම ගිහිල්ලා තියෙනවා. පේනවා. එතකොට ඒකින්ද මේ නිවුස් ට්‍රේඩ් කරනකොට ඇත්තටම මේ NFP විශේෂයෙන් NFP ට්‍රේඩ් කරනකොට ඔයගොල්ලෝ ටෙක්නිකල් පැත්ත විතරක් කීයට බලන්න එපා. අනිවාර්යෙන් නිවුස් එක බලන්න. ඒ නිවුස් වලින් කියන්නේ මම ඔය දැන් කිව්ව තුන NFP අනිත් එක අන් ඉන්ෆෝමන්ට් රේට් එක සහ ඇවරේජ් අවිලි අර්නස් කියන මේ තුන බලන්න. තව ඒවා බල ෆන්ඩමෙන්ටල් අපි තව ඉන්ඩිකේටර්ස් කතා කරනවා. ඒවා අපි ෆන්ඩමෙන්ටල් ආවට පස්සේ කතා කරමු. ඔයා මේ NFP ට්‍රේඩ් කරනවා නම් මම මේ කියන්නේ මේකේ ඔගොල්ලෝ ට්‍රේඩ් එක අල්ලනවා නම් report තුන බලලා report තුනම positive වුණා. හුඟක් වෙලාට market එක ආපහු pull back එක අඩුයි. market එක ඒ පැත්තටම යනවා. NFP positive වෙලා හරියට ලියන්න. අපි හිතමු NFP positive ඩොලර් එකට හොඳයි. NFP positive කියන්නේ හරි. ඒ කියන්නේ NFP positive කියන්නේ රැකියා වැඩි වෙලා තියෙනවා.
අනිත් අවලියනින් සහ unemployment negative කියන් කිම් එතකොට හුඟක් කලාවට NFP report එක positive කියන් dollar එක dollar එක strong කියලා NFP report එකෙන් පෙන්නකොට හුඟක් කියලා එතකොට මෙහෙම පහළට එනවා කියන්නේ මෙතන euro එක පහළට එනවා කියන්නේ euro එක weak වෙනවා dollar එක strong වෙන හින්දා මේ දෙක negative හින්දා අප market එක හුඟක් කලාවට ලොකු pull back එකක් එනවා හරි මේ තුනම positive උනා NFP එකයි NFP positive අවලි earnings positive unemployment positive මේ තුනම හොඳයි නේද ඩොලර් එක ගොඩක් strong එතකොට ඩොලර් එක අප් එකට යනවා ඩොලර් එක එතකොට ඩොලර් එක අප් වෙනවා කියන්නේ යුරෝ එක ඩවුන් වෙනවා එතකොට මේ වගේ ඩවුන් එකට එනවා මේ තුනම negative උනා NFP එක negative average earning එක negative unemployment negative කියන විරැකියා වැඩි ගෙවන ගාන පැයට ගෙවන ගාන අඩුයි NFP කියන්නේ රැකියා අවස්ථාවත් අඩුයි කියන්නේ ආර්ථිකය හොඳට perform කරන්නේ නැහැ කියන එක indicators එතකොට මොකද වෙන්නේ ඩොලර් එකට තියෙන ඩොලර් එකේ තියෙන strong ගතිය strong අඩු වෙනවා ඩොලර් එකෙන් weak වෙනවා යුරෝ අප් වෙනවා එතකොට මේක අනිත් පැත්තට positive නවා පහළට යනවා වගේ යුරෝ මේ කරන්සි අප් එකට යනවා ඩොලර් එක ඩවුන් එකට යනවා එතකොට ওই ටික තමයි මට කියලා දෙන්න ඕනුනේ ඔන්න හොමයි NFP ට්‍රේඩ් කරන්නේ NFP ට්‍රේඩ් කරන විදිහ තමයි මම ඉස්සරහට කියලා දෙනවා මොකද මම හරියටම ටෙක්නිකල් පොඩ්ඩක් උඩින් ටච් කරේ මේ එතකොට ෆන්ඩමෙන්ටල් සහ NFP මේ ටෙක්නිකල් දෙකම එකතු කරලා කොහොමද ට්‍රේඩ් එකක් ගන්න කියන එක මම ඉස්සරහට ඉස්සරහ වීඩියෝ එකෙන් මම කියනවා වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා මම ඒ පාර්ට් එක අද කරන්නේ නැහැ ප්‍රධානම දේ තමයි ඔගොල්ලෝ පටලා ගන්න එපා US ඩොලර් එකයි ඔගොල්ලෝ භාවිතා කරන පෑය එකයි මොකද හුඟ දෙනෙක් මේක පටලා ගන්නවා ඩොලර් එක අප් වෙනවා නම් ඔගොල්ලෝ මෙතන යුරෝ USD එකේ අප් එකක් දාලා හරියන්නේ නැහැ ඩොලර් එක අප් වෙනවා කියන්නේ යුරෝ ඩවුන් එහෙනම් මේක ඩවුන් එකට එන්නේ පටලා ගන්න එපා යුරෝ USD ගත්තම අපි අර ඉන්ඩිකේටර්ස් වලින් බලන්නේ ඩොලර් එකට සම්බන්ධයි. එතකොට ඒකෙදි වෙන පොසිටිව් නෙගටිව් වෙන විදිහ බලපාන්නේ ඩොලර් එකට. එතකොට ඩොලර් එකට බලපානකොට ඩොලර් එක ස්ට්‍රෝng වෙනවා නම් ඒ හේතු හින්දා යුරෝ එක ඩවුන් වෙනවා. ඩොලර් එක වීක් වෙනවා නම් ඒ හේතු හින්දා යුරෝ එක අප් වෙනවා. ඕක පටලා ගන්න එපා. මොකද හුඟක් දෙනෙක් දකිනවා මේ මේක අර පොසිටිව් වෙච්ච ගාම මෙතන යුරෝ යුඑස්ඩී වල ටග් ගාලා බයි එකක් දාන්න. බයි කරන්න ට්‍රයි කරන්න. බයි කරන්න එපා. අනිත් කාරණේ තමයි NFP report එකෙත් ආව ගාම වෙන පළවෙනි මූවමන්ට් එක ලොකු මූවමන්ට් එක දි ට්‍රේඩ් කරන්න යන්න එපා. එකක් වොලටයිල් එක වැඩි, ස්ප්‍රෙඩ් එක වැඩි. රිවර්සල් එක අල්ලන්න. රිවර්ස් වෙනකොට අල්ලන්න. ආපහු ඇවිල්ලා කියන දැන් මේ වගේ රිවර්ස් මේ වෙලාවේ රිවර්ස් අල්ලන්න. මේ වෙලාවේ දැන් තුනම් පොසිටිව් වෙලාවද මෙන්න මේ වෙලාවේ තමයි highly volatile. මේ candlestick එකේම පේනවනේ. මේ වෙලාවේ පොඩ්ඩක් ඉවසන්න. පැයක් විතර ඉවසන්න. පැයක් විනාඩියක් පහක් ඒ news එකේ effect එක අඩු වෙනකන් ඉවසන්න. effect එක අඩු වෙනකන් ඉවසලා බලලා market එක ආපහු settle වෙනකොට තමයි ඔයගොල්ලෝ trade එකට enter වෙන්න ඕනේ. එතකොට මේ පැත්තට මේ positive negative පැත්ත බලලා අපිට trade කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම පහළට එක පාට આવොත් මෙන්න මෙතෙන් ඔයගොල්ලෝ මෙහෙදී trade දාන්න යන්න එපා. market එක පහළට එන වෙලාවට කියන මික්ස් මික්ස් විදිහට තියෙනවා නේ කියන්නේ මේ මික්ස් විදිහට තියෙනවා නම් එහෙම ආපහු උඩට එනවා නම් දාන්න ඊට පස්සේ අනිත් කාරණේ කෙලින්ම මේ වගේ අවස්ථාවක් කෙලින්ම එකම ඩිරෙක්ෂන් එකකට හුඟක් කාලාට යන්නේ මේ ඉන්ඩිකේටර්ස් තුනම පොසිටිව් හරි නෙගටිව් හරි වෙන්න ඕනි NFP පොසිටිව් වෙලා NFP පොසිටිව් වෙලා අනිත් දෙක නෙගටිව් වුණා NFP report එක හින්දා ඩොලර් එක එකපාරට දැන් මෙතන යුරෝ යුඑස්ඩී පටලා ගන්න එපා අය ඩොලර් එක NFP පොසිටිව් හින්දා ඩොලර් එක අප් එකට යනවා ඒත් එක්ක මේ දෙක නෙගටිව් හින්දා අපෝ ඩොලර් එක ඩවුන් වෙනවා මේක නෙගටිව් වෙලා මේ දෙක පොසිටිව් වුණා report එක NFP report out වෙච්ච ගාම ඩොලර් එක ඩවුන් වෙයි ඩොලර් එක ඩවුන් වෙලා මම කතා කරන යුරෝ එක ගැන නෙවෙයි ඩොලර් එක ගැන ඊට පස්සේ මේ දෙක පොසිටිව් හින්දා මාකට් එක අපෝ උඩට එයි මේ තුනම නෙගටිව් වුණා ඩොලර් එක පහළට යනවා මේ තුනම පොසිටිව් වුණා ඩොලර් එක උඩට යනවා ඔය ටික පැටල ගන්න එපා මේ වීඩියෝ එක නැවත නැවත බලන්න එතකොට ඔයගොල්ලන් මේ පැටලෙන තැන් තේරේ ස්ප්‍රෙඩ් එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරනවා ස්ප්‍රෙඩ් එක ගැන ටිකක් ගැඹුරින් කතා කරනවා මොකද ස්ප්‍රෙඩ් එක බලලා තමයි අපි ස්ටොප් ලොස්
දාන්න ඕනේ නැත්නම් ඔයගලන්ට හුඟක් වෙලා ට්‍රේඩ් ලොස් වෙනවා. ඒක මම ඔයගලන්ට කියලා දෙන්න ඉස්සරහට. මම අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මම හිතනවා මට පුළුවන් විදියට උපරිම කෙටියෙන් කියලා දෙන්න try කරා. ෆන්ඩමෙන්ටල් ගැන මේවත් මේ හැම සයිට් එකක් ගැනම මේ ඉන්ඩිකේටර්ස් ගැන ෆන්ඩමෙන්ටල් වලදී කතා කරනවා. අපි ඔය ඉස්සරහට කතා කරනවා. ඒකින්ද ඒව ගැනත් පුළුවන් නම් මේ සයිට් වලට ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. හරි එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකක් හම්බුම් සියලු දෙනාට සුබ දවසක්.